ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ බේකරි විදිහට ගල්බනිස් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා ගල්බනිස් කාලා තිබුණාට හදාගන්නේ කොහොමද කියලා දැනගෙන හිටියේ නැතුව ඇතිනේ. මේ ගල්බනිස් හදාගන්න පොඩ්ඩක්වත් අමාරු නෑ. හරිම ලේසි. කඩෙන් ගෙනල්ලා කනවට වැඩිය මේ වගේ දෙයක් ගෙදර හදාගත්තාම පිරිසිදුවට පොඩි අයට වුණත් බය නැතුව කන්න දෙන්න පුළුවන් නේ. මේ ගල්බනිස් හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන සීනි ග්‍රෑම් 140කුයි වෙනම සීනි ග්‍රෑම් 40කුයි අරගෙන තියෙනවා. පාන් පිටි ග්‍රෑම් 300යි මාගරින් ග්‍රෑම් 80කුයි පොල් ග්‍රෑම් 75කුයි බේකින් පවුඩර් ග්‍රෑම් 10කුයි අරගෙන තියෙනවා. වැනිලා තේ හැඳි 1යි ලුණු කුඩු තේ හැඳි භාගයයි වතුර කෝප්ප භාගයකුයි අරගෙන තියෙනවා. මුලින්ම පාචනයක් ලිපේ තියලා පොල් දාගන්නවා. දැන් මේ පොල් ටිකක් බෙද ගන්න ඕන. දුඹුරු පාට වෙනකම් බදින්න ඕන නෑ. තෙත ටිකක් හිඳුනහම ඇති. මෙන්න මේ ගානට ආවහම ඇති. ඊළඟට වාචනයක් ලිපේ තියලා සීනි ග්‍රෑම් 40 දාගන්නවා. දැන් අපි මේක ටිකක් තද පාටකට කැරමල් කරගමු. මේ බලන්න මෙන්න මේ ගානට ආවට පස්සේ වතුර කෝප්ප භාගේ ටික මේ විදිහට දාගන්න. මම කියපු සීනි ප්‍රමාණයට වතුර කෝප්ප භාගයකට වැඩිය දාගන්න එපා. එහෙම වුණොත් පිටි එක අනා ගන්නකොට තෙත වැඩි වෙනවා. දැන් මම ඉතුරු සීනි ටිකක් දාගෙන කලවම් කරගන්නවා. ඊළඟට ලුණු දාගන්න ඕන. දැන් ආයෙත් හොඳට කලවම් කරගෙන පැණි එක හදාගමු. මේ බලන්න මෙන්න මේ ගානට පැණි එක හදාගන්න. දැන් මේ ටික නිවෙන්න පැත්තකින් තියාගමු. ඊළඟට පාන් පිටි වලට බේකින් පවුඩර් දාගන්නවා. දැන් බේකින් පවුඩර් පාන් පිටි වල හොඳට කලවම් කරගමු. ඊළඟට බෙදගත්ත පොල් ටිකත් මේකටම දාගන්නවා. මේකත් කලවම් කරගන්න ඕන. දැන් මාගරින් දාගන්නවා. මාගරින් ටික මේ විදිහට පොඩි කරගෙන ඇඟිලි තුඩු වලින් කලවම් කරගන්න. මාගරිනුයි පිටි එකට අනා ගන්න යන්න එපා. ඇඟිලි වලින් හිමින් කලවම් කරගන්න. මේ වෙලාවේ ඔයාලා සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් oven එක ප්‍රීහීට් වෙන්න දාගන්න. දැන් පැණි මිශ්‍රණයෙන් ටික දාගෙන ඇඟිලි තුඩු වලින් පරිස්සමින් පෙරල කලවම් කරගන්න. මේ බලන්නකෝ
මෙන්න මේ වගේ හිමින් ඇඟිලි තුඩු වලින් කලවම් කරගන්න. අපි මේක පිටි කැට හිටින විදිහට කලවම් කරගන්න ඕන. ඔයාලා හොඳට බලා ගන්නකො කලවම් කරන විදිහ. මේ වෙලාවේ වැනිලා තේ හැඳි එකත් එකතු කරගන්නවා. ඉතුරු පැණි ටිකත් දාගන්නවා. දැන් ආයෙත් ඇඟිලි තුඩු වලින් හිමීට පෙරලා කලවම් කරගමු. මේ බලන්න කලවම් කරගෙන ඉවර වුණාම අන්තිමට මෙන්න මේ වගේ තියෙන්න ඕන. ඊළඟට බටර් ටිකක් ගාලා බේකින් පේපර් එකක් දාලා ට්‍රේ එක ලෑස්ති කරගන්න. මම ගත්තේ oven එකේ ට්‍රේ එක. දැන් අපි හදාගත්ත පිටි මිශ්‍රණයේ කොටසක් මේ විදිහට ට්‍රේ එකට තියාගන්න. ඇඟිලි තුඩු වලින් පරිස්සමට රවුමට ගල් බනිස් එකේ හැඩයට හදාගන්න. මේ බලන්න වටේට හිමීට ඇඟිලි තුඩු වලින් පරිස්සමට හදාගන්න. දැන් මම මේ විදිහට ඔක්කොම ටික හදාගත්තා. සෙල්සියස් අංශක 180 උෂ්ණත්වයට විනාඩි 20ක් 25ක් විතර oven එකට දාගමු. oven එකෙන් oven එකට උෂ්ණත්වය වෙනස් වෙනවා. ඒ ගැන සැලකිලිමත් වෙන්න. දැන් විනාඩි 25කට පස්සේ ගල් බනිස් ටික හදාගෙන ඉවරයි. ඔයාලා මේක ටිකක් වෙලා නිවෙන්න තියාගෙන කෑමට ගන්න. මේ තියෙන්නේ අද මම හදාගත්ත ගල් බනිස් ටික. අපි එකක් කඩලා බලමුකෝ. මේ බලන්නකෝ. පේනව නේද? ගානට ඇවිල්ලා තියෙනවා. මම අද ගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ ගල් බනිස් 6ක් හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.